සුදු. ඇයි? මේ ඔයා වතුර දැක්කද? බබා අපි දැන් මේ ගෙදර අවුරුදු 4ක් තිස්සේ ජීවත් වෙනවා. හරිද? ඔය කතුර හැමදාම තියෙන්නේ එකම තැන. ඒ මදිවට ඔයා අහනවා ඔය කතුර හැමදාම කොහෙද තියෙන්නේ කියලා. ඒ මදිවට පැන්සලද පෑනද හැම එකක්ම ඒ තියෙන තැන් වල තමයි තියෙන්නේ. මම දැන් මගේම ගෙදර ටුවරිස්ට් ගයිඩ් කෙනෙක් වගේ. කොච්චරනම් පෙන්නලා දීලා තියෙනවද? පොඩ්ඩක්වත් මතක තියාගන්න බැරිද? මොකද වෙන්නේ හදිස්සියෙම මං මැරුණොත්? ඔයාට රොටියක්වත් අනිත් පැත්ත දාගන්න පුළුවන් වෙයිද? හදිස්සියකට කොළයක්වත් කපා ගන්න පුළුවන්ද? ඔයා මොකද කරන්නේ? ඔයා මෙතෙන් වෙලා වාඩි වෙලා හුල්ල හුල්ල බලාගෙන ඉඳි කවුරු හරි ඇවිල්ලා උදව් කරනකම්. ඒ නිසා එකපාරක් හරි හිතන්න ඒවා කොහෙද තියෙන්නේ කියලා. හරි. දැන් කල්පනා කරන්න කතුර කොහෙද තිබ්බේ කියලා. කල්පනා කරන්න. ඔයාට පුළුවන්. හරි. දැන් හොයන්න ගන්න. බබා මං හොයාගත්තා. අනේ ඔයා හොයාගත්තා. ඔව් මං හොයාගත්තා. ඔව් ඔයා හොයාගත්තා. බලන්න ඒක එච්චර අමාරු නෑනේ. නෑ නෑ ඒක එච්චර අමාරු නෑ. ඒකනේ. ඒ පාර මොකද? ටේප් එක.